හැම දිනකටම තෙරුවන් සරණයි මහා සංඝරත්නයන් අවසරයි. අපි අද කියවන්නේ යන්නේ මහා ගෝවින්ද සූත්‍රය. දීඝනිකායේ මහා වග්ගයේ 6 වෙනි සූත්‍රය. ඒ කියන්නේ දීඝනිකායේ තියෙන 19 වෙනි සූත්‍රය නේද? 18 වෙනි සූත්‍රය. දැන් මේ ටිකක් දැන් මේ ටිකක් ඒ සූත්‍ර නමුත් මතක තියාගන්න බලන්න හැමෝම. දැන් අපි මෙච්චරලා කියෙව්වා මේ මහා වග්ගයේ මහා පදාන සූත්‍රය, මහා නිදාන සූත්‍රය, මහා පරිනිබ්බාන සූත්‍රය, මහා සුදස්සන සූත්‍රය, ජනවසබ සූත්‍රය කියන සූත්‍ර පහ. දැන් කියවනේ මහා ගෝවින්ද සූත්‍රය. අන්න එක්තරා කාලයක ආනන්ද ස්වාමීන් වහන්සේමයි සංගායනාවට මේ සූත්‍රයත් ඉදිරිපත් කරන්නේ. අනිත් සූත්‍රات ඔක්කොම ආනන්ද ස්වාමීන් වහන්සේ තමයි සංගායනාවට ඉදිරිපත් කරන්නේ. එක් සමයක භාග්‍යවතුන් වහන්සේ රජගහ නුවර කිට්ටුව ගිජිකුළු පව්වේ වාසය කරනවා. රජගහ නුවරම තමයි ගිජිකුළු පව්ව තියෙන්නේ. රජගහ නුවර කියන එක හැදිලා තියෙන්නේ කඳු පහක් වට වෙලා. ගිජ්ජකූට, වේපුල්ල, වේබහර, පාණ්ඩව, ඉසිගිලි කියලා. ඉතින් මේ ගිජිකුළු පව්වේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නකොට පංචසික කියන ගාන්ධර්ව දිව්‍ය පුත්‍රයා මධ්‍යම රාත්‍රියේ ඉතා දැකුම් කළු පැහැයෙන් යුක්තව ගිජුකුළු පව්ව සම්පූර්ණයෙන් බබලවාගෙන බුදුරජාණන් වහන්සේ ගාවට ආවා. ඇවිල්ලා බුදුරජාණන් වහන්සේට වැඳලා පැත්තකින් හිටියා. ඉඳලා මෙහෙම අහනවා. භාග්‍යවතුන් වහන්සේ තව්තිසාවැසි දෙවියන් ගෙන් මම මෙන්න මේ කාරණා අහලා තියෙනවා. මොකද්ද? භාග්‍යවතුන් ඒ අහපු දේ මම භාග්‍යවතුන් වහන්සේට සැල කරන්නයි යන්නේ, කියන්නයි යන්නේ කියලා පන්සිල් කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේ කිව්වා එහෙනම් ඔබ ඒක මට කියන්න කියලා. දැන් මේ පන්සිල් කියලා කියන්නේ සක්‍ර දේවේන්ද්‍රයාගේ ඉන්න සංගීතඥයා. එයාගේ සිලු පහක් තියෙනවා. කොණ්ඩේ ආකාර එක මොන හරි පහක් තියෙනවා. ඒකයි පන්සිල්. සිලු කියන්නේ පහන් සිල කියන්නේ අර පහනේ උඩට යන එකනේ. එයාගේ කොණ්ඩේ ආකාර පහකට ගොතලා තියෙන්නේ. ඒකින් තමයි යාට පන්සිල් කියලා කියන්නේ. පංචසික කියලා තමයි පාලි වචනේ. So there was and with the permission of the Venerable Sangha, we are going to read Sutta number 19 from Dīඝanikáya. The long discourses, it is the 6th Sutta in the second part, in the Maha part. And the Marakitama also said it's good to try to at least a little bit remember those. So we have read Mahapadana, Mahanidana Sutta, then there is Parinibbana Sutta. Then there was the Mahasudassana Sutta, and lastly we read this Janavasabha Sutta. So this one is Mahagovinda Sutta. Thus have I heard once, the Blessed One was staying at Rajagaha on Vulture's Peak, and when the night was nearly over, Panchasika of the Gandharvas, lighting up the entire Vulture's Peak with a splendid radiance, approached the Blessed One, saluted him, stood to one side and said, Bhagava, I wish to report to you what I have personally seen and observed when I was in the presence of the 33 gods. Tell me then, Panchasika, the Blessed One replied. So this Vulture's Peak is the Rajaga is a kind of like a ring of mountains. So they have about five of them are mentioned in the scriptures as well, bigger peaks, and so this one is called the Vulture's Peak, and still you can go there and see the place is being identified. And Panchasika, he was a kind of musician for the 33 gods, and the Panchasika means like something like a top note or something like that. So he had five kind of top notes or something on his head. ඊට පස්සේ මේ එයා කියනවා දැන් මේ පංචසික තවත් බුදුරජාණන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙච්ච අවස්ථා තියෙනවා. දැන් අර සක්කපඤ්ඤ සූත්‍රෙ හිම
පංචසික තමයි ඉස්සෙල්ලාම ඇවිල්ලා බුදුරජාණන් වහන්සේත් එක්ක කතා කර ඉන්නේ. ඊට පස්සේ තමයි සක්‍ර දේවේන්ද්‍රය එන්නේ. දැන් සක්‍ර දේවේන්ද්‍රය කියනවා මේක පාට බුදුරජාණන් වහන්සේ හම්බ වෙන්නේ යන එක ගැලපෙන්නේ. ඔයා ගිහිල්ලා ඉස්සෙල්ලාම බුදුරජාණන් වහන්සේත් එක්ක කතාවක් පටන් ගන්න. එතකොට මම එන්නම් කියලා. ඉතින් පංචසික ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ කිට්ටුවට එයා හදපු සින්දුවක්, එයාගේ බේලුව පණ්ඩු කියලා වීණාවක් තියෙනවා. ඒක වාදනය කරමින් බුදුරජාණන් වහන්සේට ඇහෙන්න අර සින්දුව කිය ඉන්නවා. මේ සින්දුව කියලා ඉවරුනහම බුදුරජාණන් ශ්‍රාවනා ඔයාද මේ සින්දුව හැදුවේ? ඒ සින්දුව මේ හොඳයි. ඒකේ සංගීතය කටහඬ ඉක්මවා යන්නේ නැහැ. කටහඬ සංගීතය ඉක්මවා යන්නේ නැහැ. කටහඬත් සංගීතයත් දෙකම එක ගානට යනවා වගේ ඒ සින්දුව බුදුරජාණන්සේ වර්ණනා කරනවා. ඉතින් එහෙම බුදුරජාණන් වහන්සේ පංචසිකයි ඒ ගැන සාකච්ඡා කර ඉන්නකොට තමයි සක්‍ර දේවේන්ද්‍රය ඇවිල්ලා බුදුරජාණන් වහන්සේත් එක්ක කතාව පටන් ගන්න. ඉතින් පංචසික මීට කලින් තැන්වලත් ඉන්නවා සූත්‍රවල. Sakapanya is after this, no? It doesn't mean that Maha Govinda is later than Sakapanya. No, We no, don't no, know but exactly. in the Niganika is after this, no? Oh, in Diganika after this. And in the Panchasika, there are few other places in the scriptures. One of them, the Sakapanya, the questions of the Sakka says, I cannot just go and come to the Buddha, so he sends the Panchasika is a troubadour to kind of announce that this Sakka is coming and he is playing and singing to the Buddha and so on. There was one story, I don't know if it's Sutta or commentary, where one god wanted a maiden from some other god. That was Panchasika. Okay. So it's a kind of one of the more mentioned gods, no? Now Panchasika wants to marry one divine girl. She doesn't like him. She likes to another god. Oh. So Panchasika prepared this song and sung in front of her. This song talk about sense pleasures and Buddhas and Arahant, all these things. After singing this song, she started to liking this one, not to the dead god. Like that. මේ දැන් මේ සූත්‍ර සංග්‍රහ කරලා තියෙන්නේ ඒ බුදුරජාණන්සේ දේශනා කරපු අනුපිළිවෙලට නෙවෙයි. දැන් එහෙම තියෙනවනේ දැන් මහා පරිනිබ්බාන සූත්‍රයේ අන්තිම සූත්‍රය වෙන්නේ කාලේ. නේ දැන් මහා පරිනිබ්බාන සූත්‍රයේ තියුනේ මහා නිදාන, මහා පදාන, මහා නිදාන ඊට පස්සේ මහා පරිනිබ්බාන. ඒ වගේ සූත්‍ර මේ ත්‍රිපිටකේ සංග්‍රහ කරලා තියෙන්නේ ග්‍රහණ ධාරණ පහසුව සඳහා කියලා ඒකට අනුකූල වෙන කිසියම් ආකාරයකින් ග්‍රහණය අහගන්නයි අහගෙන මතක තියාගෙන කටපාඩම් කරගන්නයි පුළුවන් වෙන ක්‍රමයකට තමයි සූත්‍ර සංග්‍රහ කරලා තියෙන්නේ. එහෙම නැත්නම් බුදුරජාණන් දේශනා කරපු අනුපිළිවෙලට නෙවෙයි. දැන් දේශනා කරපු අනුපිළිවෙලට සංග්‍රහ කරනවා නම් දීඝනිකාය මුලින්ම තියෙන්න ඕන ධම්මචක්කප්පවත්තන. හැබැයි එහෙම නෙවෙයි තියෙන්නේ. විනයත් එහෙම තමයි. විනය මුලින්ම පනවපු දේවල් හෝ කතා කරපු දේවල් විනය පිටකයේ මුලටම ගන්නවා නම් පාරාජිකා පාළියේ මුලටම එන්න ඕන මහා වග්ගපාළි මහා කන්දකේ. හැබැයි එහෙම නෙවෙයි මේ පිටකයේ සංග්‍රහ කරලා තියෙන්නේ. අනුපිළිවෙලට නෙවෙයි. So the suttas actually even the Vinaya and so on is not organized according to chronological order. There is a kind of system in what it was considered how to put and organize the suttas. It's organized according to that system, not chronological. So then ඒ සිස්ටම් එක කියලා කියන්නේ ග්‍රහණ ධාරණ පහසුව සඳහා. ග්‍රහණ කියලා කියන්නේ ගන්න පහසු වෙන. ධාරණ කියන්නේ මතක තියාගන්න පහසු වෙන. So the system was made with the idea how to make them easy to learn and easy to remember. එතකොට So I would say the Vinaya part is, and it's like in the suttas we would have to start with Dhammacakkappavattana Sutta or maybe something like this, or in the case of Vinaya we would have to start with Mahavagga Pali and
the first chapter of Maha, which is actually in the third book. දැන් හැබැයි සමහරු ඒ ත්‍රිපිටකය ගැන දන්නේ නැති අය එහෙම හිතනවා. මුලින්ම එන්න ඕන බුදුරජාණන්සේ මුලින්ම දේශනා කරපු එක කියලා. දැන් පළවෙනි ධර්ම සංගායනාව ගැන ටිබෙට් වාර්තාවල තියෙන්නේ මුලින්ම සංගායනා කළේ ධම්මචක්කපවත්තන සූත්‍රය කියලා. මුලින්ම සංගායනා කළේ අර මහා වග්ගපාලි මහා කන්දකය කියලා. හැබැයි අපේ තේරවාද ඉගැන්වීම අනුව මුලින්ම සංගායනා කරලා තියෙන්නේ දීඝනිකායේ බ්‍රහ්මජාල සූත්‍රය. මුලින්ම සංගායනා කරලා තියෙන්නේ පළවෙනි පරාජිකාව විනය පිටකය. හැබැයි අර වෙන ත්‍රිපිටකය ගැන හරි ආචාර પરම්පරාවක් නැති අය අර විදිහට හිතනවා මුලින්ම දේශනා කරපු සූත්‍රය ධම්මචක්කයින්ද ඒක තමයි සූත්‍ර පිටකයේ මුලට වෙන්න ඕන කියලා. So in other systems, maybe for example in the Tibetan tradition, it seems they have the Dhammacakkappavattana Sutta at the beginning of their scriptures, and actually, not their scriptures. They say in the Sangha Council, Dhammacakka Sutta is the first sutta considered for the recitation or for the Sanghayana. And in Vinaya Pitaka, they think Mahakandaka, Mahakandaka is the first thing considered in under Vinaya Sanghayana. ඊට පස්සේ අන්න දැන් මේ පංචසික කියනවා වහන්සේ ගොඩාක් කාලයකට කලින් 15ක් පොහොය දිනක වස් පවාරණය කරන 15ක පොහොය දවසක රාත්‍රියේ තවතිසාවසේ සියලු දෙවියෝ සුදම් සභාවෙහි එක් රැස් වුණා. ඔක්කොම එකට වාඩි වෙලා හිටියා. මහත් දෙව් පිරිස් හාත්පස එක්ව වැඩ වුණා, එක්ව රැස් වුණා. විශාල දිව්‍ය පිරිසක් හැම පැත්තෙම රැස් වෙලා හිටියා. මේ සුදම් සභාව කියන්නේ සුධර්මා කියලා ශාලාවක් තියෙනවා. දැන් අපේ පාර්ලිමේන්තුව කියනවා වගේ දෙවිවරු නිතර රැස් වෙන සුධර්මා කියලා සභාවක් තියෙනවා. සුධර්මා කියන නම වැටිලා තියෙන්නේ සක්‍රදේවේන්ද්‍රයන්ට භාර්යාව ප්‍රධාන 5 දෙනෙක් ඉන්නවා. ඒ අතරින් එක ප්‍රධාන භාර්යාවකගේ නම සුධර්මා. එයාගේ නමින් තමයි මේ ශාලාව නම් කරලා තියෙන්නේ. මොකද එයා ගියාත්මේ මේ මට මේ එහෙම නම් තියෙන එයා ගියාත්මේ ලොකු ශාලාවක් හැදෙව්වා. ඒ ශාලාව හදවපු පිණින් මේ දිව්‍ය ලෝකෙත් මේ ශාලාව එයාගේ නමින් නම් වුණා. ඒ සුධර්මා සභාවේ මේ දෙවිවරු ඔක්කොම රැස් වෙලා ඉන්නවා. ඒක සතරවරම් දෙවිවරු හතර පැත්තේ ආරක්ෂා කරගෙන ඉන්නවා. ඒ කියන්නේ ධෘතරාෂ්ට්‍ර දෙවියෝ මේ නැගෙනහිර පැත්තේ ඉන්නවා. විරූඪ දෙවියෝ උතුරු පැත්තේ ඉන්නවා. දකුණු පැත්තේ ඉන්නවා. විරූපාක්ෂ දෙවියෝ බටහිර පැත්තේ ඉන්නවා. වෙසවණු දෙවියෝ එහෙම නැත්නම් කුවේර කියලා කියනවා යාට. එයා උතුරු පැත්තේ ඉන්නවා. ඉතින් ඔහම තවතිසාවැසි දෙවියෝ රැස් වෙලා ඉන්නේදී එතකොට දැන් ඒ දෙවිවරුන්ගේ ආසන වලට පිටිපස්සෙන් තමයි මේ පංචසික වාඩි වෙලා ඉන්නේ. ඒගොල්ලන්ගේ ආසනයේ තියෙන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ පංචසික කියනවා යම් දෙවි කෙනෙක් භාග්‍යවතුන් වහන්සේ ගාව බඹසර වසලා එතන යම් කෙනෙක් බුදුරජාණන් වහන්සේ කෙනෙක් ගාව බඹසර වසලා තවතිසා දෙවියෝ උපදුනා නම් අලුත ආපු ඒගොල්ලෝ පැහැයෙන් යසසින් අනික් දෙවියන් ඉක්මවලා බබලනවාලු. වහන්සේ ඒ නිසා තවතිසා වැසි දෙවියෝ බවත්නි ප්‍රීතියකි දෙව්මුළුව පිරෙත් අසුර මුළුව පිරිහෙත්. ඒ කියන්නේ දෙවියෝ සංඛ්‍යාව වැඩි වෙනවා, අසුරයෝ සංඛ්‍යාව අඩු වෙනවා කියලා බොහොම ප්‍රමුදිත වෙච්ච, සතුටු වෙච්ච, සොම්නස් සහගත සිතින් ඒ වෙලාවේ හිටියලු. බුදුරජාණන් වහන්සේ ගාව ඉඳලා ගිය අය මේ යසසින් වර්ණයෙන් බබලනවා දැකලා දෙවිවරු ඔක්කොම සතුටු වුණා. Lord, Bhagavan. Yes.
So Bhagava, in earlier days, long ago, on the fast day of the 15th, at the end of the rains, the 33 gods assembled and rejoiced at the Devas' rose were growing and the Asura's rose declining, as like we read before. Okay. So this is like what we read in the sutta before, how they had the Suddhamma hall and how they organized the seatings according these workings of the quarters and so on. And how when there is a Buddha's dispensation, the people following the Buddha, Dhamma and Sangha, there are gods that are disciples and come and are more shining and bright and so on. So everything is same as we read before. ඊට පස්සේ ඔන්න සක්‍ර දේවේන්ද්‍ර ගාථා කියමින් එයාගේ සතුට ප්‍රකාශ කළා. මෝදන්තිවත බෝ දේවා තාවතින්සා සහින්දකා තථාගතං නමස්සන්තා ධම්මස්සච සුදම්මතං. බවත්නි ප්‍රීතියකි ඉන්ද්‍රයා සහිත වූ තවතිසාවසි දෙවියෝ තථාගතයන්ටද ධර්මයාගේ සුධර්මත්වයටද නමස්කාර කරන්නේ. නවේ දේවේච පසන්නා වන්නවන්තේ යසස්සිනේ සුගතස්මින් බ්‍රහ්මචර්යං චරිත්වා නිදාගතේ. සුගතයන් වහන්සේ වෙත බඹසර හැසිර මෙහි ආ පැහැපත් යසස් ඇති අලුත් දෙවියන් දක්නාහු සතුටු වේ. තේයඤ්ඤේ අති රෝචන්ති වන්නේන යසසායුනා ශාවකා භූරි පඤ්ඤස්ස විශේෂූප ගතායිද. මෙහි ගුණ විශේෂයට පැමිණි මහා ප්‍රඥා ඇති බුදුරජුගේ ශ්‍රාවකෝ ඔව් පැහැයෙන්ද යසසින්ද ආයුෂෙන්ද අනික් දෙවියන් ඉක්මවා බබලා ඉදං විස්වාන නන්දන්ති තාවතින්සා සහින්දකා තථාගතං නමස්සන්තා ධම්මස්සච සුදම්මතා. ඉන්ද්‍රයා සහිත තවතිසාවසි දෙවියෝ මේ දැක තථාගතයන් වහන්සේද ධර්මයාගේ සුධර්මත්වයද නමදනාහු සතුටු යයි කියලා සක්‍ර දේවේන්ද්‍රයා කිව්වා. එතකොට තවතිසාවසි දෙවියෝ බවත්නි ප්‍රීතියකි දෙවියෝ පිරිස වැඩි වෙනවා, අසුර පිරිස පිරිහෙනවා කියලා ඉතාම සතුටුනා ප්‍රමෝදයටපත් වුණා. So then there is this verse. The gods of 33 rejoice, their leader too, praising the Tathagata and the Dhamma's truth. Seeing newcome devas fair and glorious, who have lived the holy life, now well reborn, outshining all the rest in fame and splendor, the mighty sages' pupils singled out. Seeing this, the 33 rejoice, their leader too, praising the Tathagata and the Dhamma's truth. දැන් මේවෙන් අපි තේරුම් ගන්නවා දිව්‍ය ලෝකවල හැටි කොහොමද කියලා. දැන් අපිට තියෙනවානේ මූලික සම්මාදිට්ඨිය මෙලොවක් ඇත පරලොවක් ඇත කියලා. ඒ පරලොව මොන වගේද කියලා තේරුම් ගන්න තමයි මේ බුදුරජාණන්සේ මේවත් දීලා තියෙන්නේ. මේ සූත්‍ර හරි ගස්සලා තියෙන්නේ. පරලොව මොන වගේද කියලා තේරුම් ගන්න. මේ මූලික සම්මාදිට්ඨිය තමයි වැඩි වෙන්නේ මේවා කියවනකොට. I'm saying that within the kind of basic right view, it's the 10 points, and one of them is there is this world and there is the other world. So the Maha was saying how these suttas the Buddha gave us to get understanding about the other world. And so if you read it, you get like better understanding. ඊට පස්සේ ඔන්න පංචසික තවදුරටත් කියනවා වහන්ස ඉක්බිති සක්දෙවිඳු තවතිසාවසි දෙවියන්ගේ පැහැදීම දැන ඔවුන්ට කියනවා නිදුකානනි. ඒ දෙවිවරු එකිනෙකාට ආමන්ත්‍රණය කරන්නේ ඒ විදිහට. ඉච්ඡයාතනතුම මාරිසාව නිදුකානේ දුක් නැති අය වලුනි කියලා තමයි කතා කරන්නේ. ඒගොල්ලන්ට එහෙමකට දුකකුත් නැහැනේ දෙවියන්ට. මොකක්ද? නිදුකානනි ඔබ භාග්‍යවත් බුදුරජුන්ගේ විද්‍යමාන වූ ගුණ 8 අසන්න කැමතිද කියලා ඇහුවා. බුදුරජාණන්සේගේ ඇත්තටම තියෙන ගුණ 8ක් අහන්න කැමතිද කියලා ඇහුවා. ඊට දෙවිවරුත් කියනවා නිදුකානනි අපි මේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ විද්‍යමාන වූම ගුණ 8 අහන්න කැමතියි. ඊට පස්සේ සක්‍ර දේවේන්ද්‍රය ඔන්න බුදුරජාණන් වහන්සේගේ ගුණ 8ක් කියනවා. බවත් තවතිසාවැසි දෙවියනි
ඕගොල්ලෝ මේ ගැන මොකද හිතන්නේ? බුදුරජාණන් වහන්සේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ කෙතරම් බොහෝ දෙනාට හිත පිණිස, බොහෝ දෙනාට සැප පිණිස, ලෝකයට අනුකම්පා පිණිස, දේව මිනිසුන්ට වැඩ පිණිස, හිත පිණිස, සුව පිණිස පිළිපදනා සේක්ද යතොත් යම්සේ බොහෝ දෙනාට හිත පිණිස, වැඩ පිණිස, සුව පිණිස පිළිපන් මෙකී අංගයන්ගෙන්ද සමන්විත අන් ශාස්ත්‍රවරයෙකු ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ හැර අතීතයේද නොදකිමු. දැනුදු නොදකිමු. ඒක තමයි පළවෙනි ගුණය. දෙවි මිනිසුන්ට හිත පිණිස, සැප පිණිස කටයුතු කරන කෙනෙක් ඉස්සර හිටියෙත් නෑ, දැනුත් නෑ. මේක බුදුරජාණන් වහන්සේගේ තියෙන පළවෙනි අංගය විය යුතුයි. So ඒක තමයි. then the Panchasika, now this whole thing is the Panchasika is giving kind of telling a story to the Buddha. So then Sakka, seeing the satisfaction, said to the 33 gods, "Would you like, gentlemen, to hear 8 truthful statements in praise of the Blessed One?" And on receiving their statement, their assent, he declared, "What do you think, my lords of the 33? As regards the way in which the Blessed One has striven for the welfare of the many, for the happiness of the many, out of compassion for the world, for the welfare and happiness of devas and humans. We can find no teacher endowed with such qualities, whether we consider the past or the present, other than the Blessed One." ඔව් ඒක තමයි පළවෙනි කාරණා. ඒක හරියම වැදගත්. දැන් අද කාලේ වුණත් ලෝකේ මොනතරම් ශාස්ත්‍රවරු හිටියත්, ආගම් තිබුණත්, බුදුරජාණන් වහන්සේ තරම් දෙවි මිනිසුන්ගේ හිත පිණිස, සැප පිණිස පිළිපන් කෙනෙක් නැහැ. අතීතයේ හිටියෙත් නැහැ. හිටියා කියලා නෙවෙයි, තවත් බුදු කෙනෙක් ගැන විතරයි. ඊට පස්සේ දෙවෙනි කාරණා තමයි බුදුරජාණන් වහන්සේ විසින් ධර්මයේ මනාකොට වදාරන ලද්දේ. ඒ තමන් විසින්ම දැක්ක යුත්තේ. කල් නොයාදීම ඵල දෙන්නේ. එන්න බලන්නේයි අනුන් කැඳවා කියන්න සුදුසුය. තමන්ගේ සිත් සතන්හි එළවා ගන්න, එහෙම ඇති කරගන්න සුදුසුය. ඥානවන්තයන් විසින් තම තමන් කෙරෙහිලා දත යුතුය. මෙසේ තම සිතින් එළවා දැක්ක යුතු දහමක් දෙසන මෙම අංගයෙන් සමන්විත ශාස්ත්‍රවරයෙකු ඒ භාග්‍යතුන් වහන්සේ හැර අතීතයේද නොදකිමු, දැනුදු නොදකිමු කියලා සක්‍රදේවේන්ද්‍රයන් දෙවෙනි ගුණය කිව්වා බුදුරජාණන් වහන්සේ. ඉතින් ඒකත් එහෙම තමයි. ලෝකේ කොච්චර ආගම්වල ඉගැන්වීම් තියුණත්, කොච්චර පොත් තියුණත්, ඒ කිසි පොතක, ඒ කිසි ඉගැන්වීමක මේ ස්වාක්කාත සම්දිට්ඨික අකාලික ඊපස්සික ඕපනායික පච්චත්තම් වේදිතබ්බ විඤ්ඤෝහි වන ධර්මයක් දක්නට ලැබෙන්නේ නැහැ කියලා ඔන්න සක්‍රදේවේන්ද්‍ර කිව්වේ ඒ අදහස් තමයි. So this is the second quality. Well proclaimed truly is the Blessed One teaching, visible here and now, timeless, inviting inspection, leading onward, to be realized by the wise each one for himself. And we can find no proclaimer of such an onward leading doctrine, either in the past or in the present, other than the Blessed One. So Dhammakitasa, this is also a very important point even now. Like, nobody teaches this correct Dhamma like, other than the one that we have from the Buddha. No? ඊට පස්සේ ඊගාව කාරණා, ඒ භාග්‍යවතුන් වහන්සේ මේ කුසල්ය මනාකොට පනවන ලදී. නිවැරදිව කුසල් කියන්නේ මේකයි කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා, දේශනා කරනවා, පනවනවා. මේ අකුසල්යයි මොනවට පනවන ලදී? මේ වරද සහිතයි, මේ වරද රහිතයි, මේක සේවනය කළ යුතුයි, මේක සේවනය නොකළ යුතුයි, මේවා ලාමකයි, මේවා උතුම්, මේවා කළු ධර්ම, මේවා සුදු ධර්ම ආදී වශයෙන් මනාකොට ධර්මය බෙදා දක්වලා තියෙනවා, මනාකොට පනවලා තියෙනවා. මෙසේ කුසල අකුසල සාවද්‍ය අනවද්‍ය සේවිතව්‍ය අසේවිතව්‍ය හීන ප්‍රනීත කෘෂ්ණ ශුක්ල සප්‍රතිභාග ධර්මයන් පනවන මේ අංගයෙන් යුක්ත ශාස්ත්‍රවරයෙක් අතීතේ හිටියෙත් නැහැ, දැනුත් නැහැ.
ඒ කාරණා බුදුරජාණන් වහන්සේ ඊගාව තියෙන ගුණය. So the third one, the Blessed One has well explained what is right and what is wrong, what is blameworthy and what is blameless, what is to be followed and what is not to be followed, what is base and what is noble, what is foul, fair and mixed in quality. And we can find none who is a proclaimer of such thing other than whether in the past or in the present, at present, other than the Blessed One. ඊට දැන් මේව බෙදලා දක්වන එක හරීම අමාරු වැඩක්. බුදු කෙනෙක්ට විතරයි හරියටම කුසලය කියන්නේ මෙන්න මෙච්චරයි, මෙතනින් එහාට කුසලය කියලා නැහැ. අකුසලය කියන්නේ මෙන්න මෙච්චරයි, එතනින් එහාට අකුසලය කියලා නැහැ. කල යුතු දේ මේකයි, නොකල යුතු දේ මේකයි කියලා හරියටම කියන්න පුළුවන් බුදු කෙනෙක්ටම විතරයි. ඒ නිසායි භගවා කියලා කියන්නේ. භගවා ගුණේ එක අර්ථයක් තමයි ඒක ධර්මයේ බෙදා දක්වනවා කියලා. ඉතින් ඒ විදිහට ධර්මයේ නිවැරදිව බෙදා දැක්විය හැකි අපේ බුදුරජාණන් වහන්සේට විතරයි. So this is actually one of the meanings ascribed to the word Blessed One, because it's somewhat the words are similar or same root as the word part or parting or something like that. Partition. Dividing. Yeah, Bhaga is also part. Part, but when you say Bhaga, you divide into pieces. Yeah, so that you apportion it. Okay. Yes. So you're partitioning these as good and bad and so on is a thing that only a Buddha can do. So one of the ascribed meanings to the Blessed One is this quality. ඊට පස්සේ ඒ භාග්‍යවතුන් වහන්සේ විසින් ශ්‍රාවකයන්ට නිවන් යන ප්‍රතිපත්තිය මනාකොට පනවන ලදී. යම්සේ ගංගාදිය යමුනාදිය හා සැසඳෙන ගංගා ගඟේ වතුර යමුනා ගඟේ වතුරත් එක්ක හොඳට මිශ්‍ර වෙනවද එමෙන්ම නිවනට යන පිළිවෙතද සැසඳේ. මෙසේ භාග්‍යවතුන් වහන්සේ විසින් ශ්‍රාවකයන්ට නිවන් යන පිළිවෙත මනාකොට පනවන ලද්දේ. ඒ නිවනද පිළිවෙතද සැසඳේ. මෙසේ නිවන් යන පිළිවෙත පනවන වෙන ශාස්ත්‍රවරයෙක් නැහැ. අතීතෙත් නැහැ, දැනුත් වෙන නැහැ. මේ අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ විතරයි කියලා සක්‍රදේවේන්ද්‍රයා කියනවා. So another one. Again, the Blessed One has well explained to his disciples the path leading to Nibbana, and they call us Nibbana in the path, just as the waters of the Ganges and the Yamuna call us and flow on together. And we can again the refrain, we can find no other proclaimer of the path leading to Nibbana, whether in the past or now, other than the Blessed One. දැන් ඒ ගැන බැලුවම ලෝකයේ අනිත් ආගම් දිහා බැලුවාම ඒවේ මොකක් හරි නිෂ්ඨාවක් කියනවා. ස්වර්ගයක් හෝ බ්‍රහ්ම සහව්‍යතාවයක් හෝ කියනවා. හැබැයි ඒ සඳහා කරන්න ඕන වැඩ හරියටම කියන්නේ නැහැ බොහෝ කොට. එක්ක යාඥා කළාම ඇති, එක්ක වෙන මොකක් හරි කියනවා. එහෙම කළා හරියට මේ කියන තැනට යනවද කියන එක කියන්න බෑ. ඒක ගැළපෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ විමුක්තිය සහ විමුක්තියට යන්න තියෙන ප්‍රතිපදාවල් බොහෝ කොටම ගැළපෙන්නේ නැහැ එකිනෙකට. හැබැයි බුදුරජාණන් වහන්සේ යම් නිවනක් කියනවා නම් ඒ නිවනට යන පිළිවෙතයි හොඳටම එකිනෙකට ගැළපෙනවා. So I don't know if I understood correctly, but the point was in other systems they have something, maybe heaven or kind of freedom or eternity or whatnot. But I think part of the Dhammarakita Ramanu's argument was very often what the supposed path leading to that and what that thing is about don't match that much. So, but the path leading to that very much matches kind of the result in the case of the Buddha. It's like the two rivers, they get together and flow together. Or like no, actually the waters of two rivers matches mix each other. Yeah. So like in the, this is maybe not so good, but in case of Christianity, according to my knowledge, in the end, the God decides where you go. So no matter what you do. So, or
why would doing generosity make you might have bigger chance to heaven? But anyway, the God decides. So, but here the path is very much like already leading to reduce defilements and these things like everything matches kind of. Not only Christianity, Islam and Judaism and many other religions, the path and fruition not tally each other. ඊගාට ඒ භාග්‍යවතුන් වහන්සේ පිළිවෙත්හි සිටි ශෛක්ෂයන්ද නිම වූ බඹසර ඇති රහතුන්ගේද ඒ ශාස්ත්‍රු කෘත්‍යයේ සහායත්වය ලදසේක. අබිනිප්පන්නෝ කෝපනතස්ස භගවතෝ ලාභෝ අබිනිප්පන්නෝ සිලෝකෝ. භාග්‍යවතුන් වහන්සේ ඔවුන් මැදදීද ඵල සමවතින් වසනසේක් සිතින් ඔවුන් බැහැර කොට ඒකාරාමතා යෙදී වසනසේක. මෙසේ ඒකාරාමතා යෙදුණු මෙකී අංගේනු සමන්විත ඒ භාග්‍යවතුන් වහන්සේ හැර අන් ශාස්ත්‍රවරයෙකු අතීතයේත් නොදකිමු දැනුත් නොදකිමු. ඒ කිව්වේ මට තේරෙන හැටියට බුදුරජාණන් වහන්සේගේ පිළිවෙතේ සිටි ශෛක්ෂයන්ද රහතුන් වහන්සේලාද බුදුරජාණන් වහන්සේට ගරු කරනවා. ලාභ සත්කාර ලබා දෙනවා. ප්‍රියත්වයේ දක්වනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ කිසිවක ඇලෙන්නේ නැහැ. ඒ අය මැද්දේ ඉන්නේ නැද්දි බුදුරජාණන්සේ තනියෙන් තමයි ඉන්නේ. කොච්චර ඒගොල්ලෝ ගරු සත්කාර වැඳුම් පිදුම් සම්මාන කළත් බුදුරජාණන් වහන්සේ ඒවට නතු වෙන්නේ නැහැ කියන කාරණාව වගේ එකක් කිව්වේ. The English one gets the completely right thing. Opposite one. This English one sounds, I will read it out so. The Blessed One has gained companions, both learners and those who, having lived the holy life, have abolished the corruptions, the asavas. And the Blessed One dwells together with them, all rejoicing in one thing. And we can find no such other teaching and so on. So in English it sounds like that the Nibbana, I think it talks about Nibbana, that the Nibbana that the Buddha achieved and the Nibbana that the Aseka and Aseka achieved is the same thing. Here it is a bit different. Abhinippanno kopana tassa bhagavato labho abhinippanno siloko. No, this is, you have skipped. Right. Oh, okay. Wait. Hari. Okay. Suppanyattaa kopana tena bhagavata savakana nibbana gamini patipada. No. Hari. Man kiye hari. Abhinippanno kopana tassa bhagavato labho abhinippanno siloko ya manye katya sampiyayamana roopa viharanti. No, the before one. Before one is that one. Ganga Yamuna. No. Here there are, one is with Ganga Yamuna and another one is different. So the fifth one now I am reading. Yes. The fifth one here is about the companions that are rejoicing here about the same. මේ සිංහල පරිවර්තනයේ ඡේද දෙක උඩ එක යටටයි යට උඩටයි ගිහිල්ලා තියෙන්නේ. ඒකයි වෙලා තියෙන්නේ. එතකොට දැන් 6 වෙනි එක පහට මේ පොතේ හැටියට 5 පස්වෙනි එක 6 ඒකයි වෙලා තියෙන්නේ. දැන් මේකේ තියෙන්නේ පස්වෙනි එක වශයෙන් ඔය මං කිව්වේ එක. පාලියෙන් කිව්වේ අබිනිප්පන්නා කෝපන තස්ස භගවතෝ ලාභා සිලෝකා. ඒක සිංහලෙන් තියෙන හරි. ඒ භාග්‍යවතුන් වහන්සේට ප්‍රත්‍යලාභ විශේෂයෙන් උපන, කීර්තිය විශේෂයෙන් උපන, ශාස්ත්‍රියන් පටන් කොට සියලු දිව්‍ය මිනිසයෝ උන්වහන්සේ ප්‍රිය කරන සුළුව වෙසෙති. ඒ භාග්‍යවතුන් වහන්සේ පහ වූ මද ප්‍රමාද ඇතිසේක ආහාර ගන්නාසේක. මෙසේ පහ වූ මද ප්‍රමාද ඇතිව ආහාර ගන්නා මෙකී අංගෙන් සමන්විත ශාස්ත්‍රවරු යකු භාග්‍යවතුන් වහන්සේ හැර අතීතයේත් නොදකිමු දැනුදු නොදකිමු. කියන්නේ බුදුරජාණන්සේට කොච්චර සිව්පස්සේ ඉපදුනත් ඒ වයින් ප්‍රමාදයට මදයටපත් වෙන්නේ නැතුව තමයි ඒ සිව්පස්සේ පරිභෝග කරන්නේ. ඒ බඳු ශාස්ත්‍රවරයෙක් අතීතයේත් නැහැ දැනුත් නැහැ. So this is the one
The gifts given to the Blessed One are well bestowed. His fame is well established, so much so that I think the Katyas will continue to be attached to him. Yet the Blessed One takes food offering without conceit. And without conceit is Mana, without mana. is the same in Pali. Mother pamada. Not ma. Here it's mother conceit. Okay. But this is more like Madhapana is like kind of intoxication also. Yes. Yeah. Intoxication. And we can find no teacher who does it like this, whether in past or present, other than the Blessed One. ඊගායක භාග්‍යතුන් වහන්සේ පිළිවෙත්හි සිටි ශෛක්ෂයන්ද වැස නිම වූ බඹසර ඇති රහතුන්ගේද සහායත්වය ලදසේක. භාග්‍යතුන් වහන්සේ සිතින් ඔවුන් බැහැරකොට ඒකාරාමතාය යෙදී වසනසේක. මෙසේ ඒකාරාමතාය යෙදුණු මෙකී අංගයෙන් සමන්විත ශාස්ත්‍ර භාග්‍යතුන් වහන්සේ හැර වෙන ශාස්ත්‍රවරයෙක් අතීතයේත් නැත දැනුත් නැත කියලා තියෙනවා. ඒකෙත් ඉංග්‍රීසි පරිවර්තනයේ පොඩි වෙනසක් තියෙනවා. That's the one that the Sekas, Asekas and the Buddha rejoice and dwell in the same thing. In Pali, ලද්ද සහායෝ කෝපනසෝ භගවා සේකානංචේව පටිපත්තාන කීනාසවංච උසිතවතං. තේ භගවා අපනුජ්ජ ඒකාරාමතං. තේ භගවා අපනුජ්ජ ඒකාරාමතං අනියුත්තෝ විහෙරති. බුදුරජාණන්සේ ඒගොල්ලොත් එක්ක මිශ්‍ර වෙන්නේ නැතුව උදකලා වාසය කරනවා වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ. ඒවන් ඒකාරාමතං අනියුත්තං. මිනා පංගේන සමන්නාගතං සත්තාරණ. ඒ කියන්නේ රහතුන් වහන්සේලාත් සේකයොත් බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්ත ධර්මය අවබෝධ කරගෙන බුදුරජාණන් වහන්සේට සහාය දක්වමින් හිටියත් බුදුරජාණන් වහන්සේ ඒ අය මැද්දෙත් ඒ අයව සිතින් බැහැර කළා ඒකාරාමතාවයේ යෙදී වසනවා. ඒ කියන්නේ ඒකාරාමතාවය කියන්නේ කොහොමද කියන්නේ? ඒක තමන් තුලට ගොනු වෙලා වාසය කරනවා වගේ එකක්. අනිත් අය හිටියට මොකද? ඒ වගේ තේරුමක් තියෙනවා. විශේෂයෙන් එතන ඵල සමවතින් වසනවා. අනිත් රහතුන් සෝතාපන්න සකදාගාමී අනාගාමී අය හිටියත් බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ ඵල සමාපත්තියෙන් ඒ අය මැද්දේ වුණත් ඉන්නවා කියන වගේ තේරුමක් තමයි තියෙන්නේ. So here the meaning about the companions and whether they are arahats or the trainees is in what the Marakatam says is even if he stays together, everybody is within his own, especially the Buddha, because this talks about the Buddha. So even if he is in the middle of them, he is alone. ඒ කියන්නේ බුදුරජාණන්සේ අනුමත රඳා ඉන්නේ නැහැ කියලා වගේ දෙයක් කියන්නේ. බුදුරජාණන්සේ not depending on others. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ යම්සේ වදාරනවා නම් එසේම කරනවා. යම්සේ කරනවා නම් එසේම වදාරනවා. මෙසේ භාග්‍යවතුන් වහන්සේ යථාවාදී තථාකාරීද යථාකාරී තථාවාදීද වනසේක. මෙසේ ධර්මානුධර්ම ප්‍රතිපන්න වූ මේ අංගයෙන් සමන්විත ශාස්ත්‍රවරේ භාග්‍යවතුන් වහන්සේ හර අතීතේත් නොදකිමු දැනුත් නොදකිමු. බුදුරජාණන්සේ යථාවාදී තථාකාරී. යමක් කියනවා නම් ඒක තමයි කරන්නේ. යමක් කරනවා නම් ඒ කරන දේ තමයි කියන්නේ. හරි. And the Blessed One acts as he speaks and speaks as he acts. No, and we can find no teacher with capital T who does likewise in every detail of doctrine, whether in the past or present, other than the Blessed One. ඔව්. ඒ කාරණා ගැන බැලුවොත් අපිට කියන්න පුළුවන්. හැබැයි කියන තරම් අපිට කරන්න බෑ. බුදුරජාණන් වහන්සේම නෙවෙයි යම් තාක් කියනවාද ඒ තාක්කෝ ඊටත් වැඩිය කරනවා. ඇත්තෙන් බුදුරජාණන්සේ කියන ප්‍රමාණය ඊටාම ටිකයි. බුදුරජාණන්සේ කරපු එක්ක අවබෝධ කරපු ප්‍රමාණය අති විශාලයි. දැන් බුදුරජාණන්සේ දේශනා කරන්නේ අර මේ සිරින්සපා මම අවබෝධ කරගත්තු ධර්මය මේ කැලේම තියෙන කොළ වගේ මම ඔයගලන්ට කියන ධර්මය මේ අතට ගත්ත කොළ කීපය වගේ කියන.
කියන්නේ වගේ බුදුරජාණන්සේ යථාවාදී තථාකාරී. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ උතුමනට නිශ්‍රය ආර්ය මාර්ගයෙන් තරණය කළ විචිකිච්ඡා ඇති නැත්නම් සැක දුරලුසේ පහ වූ කතං කතා ඇතිසේ. ඒ කියන්නේ කෙසේද කියන විමතිය දුරු කළ කෙනෙක්. අවසන් කළ මනෝරථය ඇති කෙනෙක්. අවසන් කළ මනෝරථය කියන්නේ තවදුරටත් හිතේ ලබන්න දෙයක් ගැන ප්‍රාර්ථනාවක්, අපේක්ෂාවක්, ඉලක්කයක්, සිහිනයක් එහෙම මොකුත් නැහැ බුදුරජාණන් වහන්සේ. මෙසේ උත්තම නිස්සෘත ආර්ය මාර්ගයෙන් තරණය කළ සැක ඇති පහ වූ කෙසේද කියන ඒ මානසිකත්වය දැන් සාමාන්‍ය මිනිස්සුන්ට එහෙම ඕන තරම් තියෙනවානේ. මේක කොහොමද, අරක කොහොමද, ලෝකෙ හැදුනේ කොහොමද, විශ්වය හැදුනේ කොහොමද, නිවන කියන්නේ මොකද්ද, සසර කියන්නේ මොකද්ද, ආදි වශයෙන් මාර්ගඵල කියන්නේ මොනවද, අනිත් ආගම් වල මොනවද උගන්වන්නේ, ඒවත් හරිද මේවත් හරිද කියලා ගොඩාක් කෙසේද කියලා ප්‍රශ්න තියෙනවා. බුදුරජාණන්සේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒවා ඒ අංගයෙන් යුක්ත ශාස්ත්‍රවරේ බුදුරජාණන් වහන්සේ අර අතීතේත් නැහැ, දැනුත් නැහැ. So this is the last quality. The Blessed One has transcended doubt, passed beyond all how and why. He has accomplished his aim in regard to his goal and the supreme holy life. And we can find no teacher who has done the like, whether we consider the past or the present, other than the Blessed One. And I think in the Pali, actually it can mean any kind of Blessed One. No? They don't have the... ඒ භාග්‍යවතුන් වහන්සේ ඒ භාග්‍යවතුන් වහන්සේ means this our Buddha. But in the Pali, ඉමිනා පංගේන සමන්නාගතං සත්තාරං නේව අතීතංසේ සමුපස්සාන න පනේතරයි අඤ්ඤත්‍ර තේන භගවත ඒ භාග්‍යවතුන් වහන්සේ. එතකොට මෙන්න මේ කරුණාවට ඔන්න බුදු ගුණ සිහි කරන කෙනෙක්ට, බුද්ධානුස්සතිය වඩන කෙනෙක්ට ඉතාම හොඳයි. මොනවද මේ? බුදුරජාණන් වහන්සේ තරම් දෙවි මිනිසුන්ට යහපත පිණිස සැප පිණිස පිළිපන් වෙන කෙනෙක් නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ වගේ ස්වාක්කාත ධර්මයක් වෙන කවුරුත් දේශනා කරන්නේ නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ තරම් නිවැරදිව කුසලය මේකයි අකුසලය මේකයි කියලා කවුරුත් බෙදා දක්වන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ තරම් නිවන් මාර්ගයත් එකට ගැළපෙන දහමක් වෙන කවුරුත් දේශනා කරන්නේ නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ තරම් ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා ආදීන් එවෙන් මදයට ප්‍රමාදයට පත් නොවන කෙනෙක් නැහැ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ කොච්චර රහතුන් ශේකයෝ තමන් ඉගෙනගත්ත ගෝලියෝ එහෙම හිටියත් ඒගොල්ලන්ට නතු වෙන්නේ නැහැ. බුදුරජාණන් තනියෙන් තමයි ජීවත් වෙන්නේ. වෙන කෙනෙක්ගේ උදව් අවශ්‍ය නැහැ බුදුරජාණන් වහන්සේ. ඒ වගේම බුදුරජාණන් වහන්සේ යමක් කියනවා නම් ඒ කියන දේම කරනවා. යමක් කරනවා නම් ඒ කරන දේ තමයි කියන්නේ. ඒත් බුදුරජාණන් වහන්සේට කිසිම සැකයක් නැහැ. සියලු සැක දුරු කරපු උත්තමයන් වහන්සේ බුදුරජාණන් වහන්සේ. ඒ බුදු ගුණ මෙනෙහි කරනවා නම් ඔන්නවා මෙනෙහි කරන්න හරියම හොඳයි. so the Marakita Amudu says this is actually excellent if you practice recollection of the Buddha. These 8 qualities, they are very nice points and ඊට පස්සේ මේ පංචසික තවදුරටත් කියනවා වහන්ස සග්දේවිඳු තවතිසාරස දෙවියන්ට භාග්‍යවතුන් වහන්සේගේ මේ ඇත්තාවුම ගුණාට පැවසීය. වහන්ස තවතිසාරස දෙවියෝ භාග්‍යවතුන් වහන්සේ ගුණ අසා බොහෝ සෙයින් සතුටු වෙත්. ප්‍රමුදිත වෙත්. පීති සොම්නස් ඇත්තා වෙත්. වහන්සේ ඇතැම් දෙවි කෙනෙක් නිදුකානනි සතර නමක් බුදුවරු ලොව උපදුනා වුණාම අපේ භාග්‍යවතුන් වහන්සේ මෙන් දහම් දෙසන්නා වුණා විතායේක. ඒ බොහෝ දෙනාට හිත පිණිස බොහෝ දෙනාට සැප පිණිස ලොවට අනුකම්පාව පිණිස දෙව් මිනිසුන්ට වැඩ පිණිස හිත පිණිස සුව පිණිස වන්නේ යයි මෙසේ කීය. සමහර දෙවියෝ කියන්නේ මේ වගේ බුදුවරු 4 දෙනෙක්වත් ඉන්නවා නේද කියලා. කොච්චර හොඳයිද කියලා කිව්වා. ඇතැම් දෙවි කෙනෙක් නිදුකානනි සතර නමක් සම්මා සම්බුදු සිටිත්වා 3 නමක් සම්මා සම්බුදුවරුවත් ලෝකේ ඉන්නවා නම් කොච්චර හොඳයිද කිව්වා. 4 නමක් නේ අඩු ගානේ 3 නමක්වත් ඉන්නවා. සමහර දෙවිවරු කිව්වා නිදුකාණෙන් 3 නමක් එසේ වෙතත් මේ බුදුවරු 2 දෙනෙක්වත් ලෝකෙට පහළ වෙනවා නම් කොච්චර හොඳයිද කියලා. හරි.
Then Sakka had thus proclaimed these 8 truthful statements and in praise of the Blessed One. The 33 gods were even more pleased, overjoyed, and filled with delight and happiness. Happiness at what they had heard in the Blessed One's praise. Then certain god exclaimed, "Oh, if only 4 fully enlightened Buddhas were to arise in the world and teach Dhamma just like the Blessed One. That would be for the benefit and happiness of the many, out of compassion for the world, for the benefit and happiness of devas and humans." And some said, "Never mind 4 fully enlightened Buddhas, 3 would be enough." And others said, "Never mind 3, at least 2 would be enough." මාංශ මෙසේ කී කල්ලි සග්දෙවිඳු තවතිසායසි දෙවියන්ට මෙහෙම කියනවා. නිදුක්වරුනි, එක් ලෝක ධාතුවක රහත් සම්මා සම්බුදු දෙදෙනෙක් පෙරපසු නොවී එක් විටම පහළවන්නා යන මෙය නොකරුණකි. අවකාශ නැත්තකි. විය නොහැක්කකි. මේ කරුණ විද්‍යමාන නොවේ. නිදුක්වරුනි, භාග්‍යවතුන් වහන්සේ බොහෝ කලක් දික් කලක් ලෙඩ නැතුව නිරෝගීව වැඩ සිටිනවා නම් ඒක ඉතා හොඳයි. ඒ බොහෝ දෙනාට හිත පිණිස, බොහෝ දෙනාට සුව පිණිස, ලෝකට අනුකම්පාව පිණිස, දේව මිනිසුන්ට වැඩ පිණිස, හිත පිණිස, සුව පිණිස වන්නේ යයි මේ බස් පැවසීය. වහන්සේට පසු යම් කරුණකින් තවතිසා වැසි දෙවියෝ සුධර්මා සභාවේ එක්ව වුණාවුද, එක් රැස් වූවාවුද, ඒ කරුණ සිතා, ඒ කරුණ සාකච්ඡා කොට, ඒ කරුණේ සිව්වරම් දෙවි රජවරු සිය අසුන් සිටියාවු. ඒ දෙවියන් විසින් කියන ලද වචන ඇත්තාහු. ඒ දෙවියන් කීබස් පිළිගන්නාහු. අනුශාසනා ලද වචන ඇත්තාහු. දෙවියන්ගේ අනුශාසනය පිළිගත්තාහු. එතනින් නික්ම නොගියාහු. සිය අසුන්හිම උන්නාහු වෙති. කියන ලද වචන ඇති ඒ මහරජු අනුශාසනය පිළිගෙන විශේෂයෙන් පහන් සිත ඇත්තාහු සිය අසුන් ඉන්න. ඒතකොට දැන් ඔන්න දෙවිවරු යම් කාරණාවකට මේ රැස් වුණාද, ඒ කාරණාව ගැන දෙවිවරු දැන් සාකච්ඡා කළා. ඒ වගේම අර සතරවරම් දෙවිවරුන් කිව්ව යම් මම හිතන්නේ සතරවරම් දෙවිවරු මොනවා හරි දෙවියන්ට වාර්තා කරන්න ඇති. ඒ වචන දෙවිවරු පිළිගත්තා. ඒ වගේම දෙවිවරු ඒ ගැන සතරවරම් දෙවිවරුන්ට යම් උපදේශයක් දුන්නා නම් ඒ අනුශාසනාව සතරවරම් දෙවිවරු පිළි අරගෙන ඒ ආසනවලම තාම වාඩි වෙලා ඉන්නවා. එතකොට මේකත් මේ කිව්ව කාරණාත් වැදගත්. දැන් බුදුවරු එක්කෙනයි පහළ වෙන්නේ. ඒක අර අට්ඨාන පාළියේ තියෙනවා. අට්ඨානංකෝ එක වෙලාවකට එක බුදු කෙනයි. බුදුවරු දෙදෙනෙක් පහළ වෙන්නේ නැහැ. අට්ඨානංකෝ ඒතම් මාරිසා අනවකාශෝ යං ඒකිස්සා ලෝක ධාතුව දේ අරහන්තෝ සම්මා සම්බුද්ධා. එක් ලෝක ධාතුවක බුදුවරු දෙදෙනෙක් එකපාර පහළ වෙන්නේ නැහැ කියලා තමයි මේ පාළිය තියෙන්නේ. හැබැයි ඊට පස්සේ අටුවාව කියනවා වෙන ලෝක ධාතුවක හරි එක බුදු කෙනෙක් පහළ වෙන තව බුදු කෙනෙක් ඉන්නවා කියලා කොහෙවත් අපේ ත්‍රිපිටකේ නැහැ කියලා. ඒතර එක බුදු කෙනෙක් තමයි ඉන්නේ කියලා තමයි අපිට හිතන්න තියෙන්නේ. බුදුවරු දෙදෙනෙක් ගැන එක කාලේ එක විට බුදුවරු දෙදෙනෙක් ගැන කිසිම සඳහනක් නැහැ. හැබැයි එක මහායාන ගුරුකුලයක් හිටියා තුන්වෙනි සංගායනාවටත් කලින් දස දිසාවෙම බුදුවරු ඉන්නවා කියලා. ඉතින් මොග්ගලී පුත්තිස්ස රහතුන් වහන්සේ ඒ වාදය සම්පූර්ණයෙන්ම ඛණ්ඩනය කළා. එහෙම ඉන්නවනම් කවුද ඉන්නේ කියලා කියන්න කියලා. දැන් මේ මහායානම කියලා තිබුණේ නැහැ. ඒ කාලේ වචනය ඇවිල්ලා තිබුණේ නැහැ. අර මහා සාංගිකයන්ගෙන් වගේ කැඩිලා ගිය එක ගුරුකුලයක් කිව්වා දිසා 10ම බුදුවරු ඉන්නවා කියලා. ඉතින් මොග්ගලී පුත්තිස්ස රහතුන් වහන්සේ අහනවා ආයන උතුරු දිසාවේ ඉන්න බුදුරජාණන්සේගේ නම මොකද්ද? උතුරු දිසාවේ ඉන්න බුදුරජාණන් වහන්සේගේ අම්මගේ නම මොකද්ද? තාත්තගේ නම මොකද්ද? දැන් අපේ බුදුරජාණන්සේගේ නම අපි දන්නවා ගෝතම කියලා. අම්මගේ නම දන්නවා මහා මායා කියලා. තාත්තගේ නම දන්නවා සුද්ධෝදන කියලා. අග්‍ර ශ්‍රාවකයාගේ නම දන්නවා ආනන්ද කියලා. මේ උපස්ථායකයාගේ. අග්‍ර ශ්‍රාවකයන්ගේ නම් දන්නවා සරියුත් මුගලන් කියලා. ආන්‍යයාගේ ඕගොල්ලෝ කියනවා නම් දස දිසාවෙන් බුදුවරු ඉන්නවා කියලා. උතුරු දිසාවේ ඉන්න බුදුරජාණන්සේගේ නම මොකද්ද? අම්මගේ නම මොකද්ද? තාත්තගේ නම මොකද්ද? එහෙම ඒවා මොකුත් දෙන්න උත්තර යන්නේ. එහෙනම් නැගෙනහිර දිසාවේ ඉන්න බුදුරජාණන් වහන්සේගේ අම්මගේ නම මොකද්ද? තාත්තගේ නම මොකද්ද? උපස්ථායකගේ නම මොකද්ද? එහෙම කිව්වම උත්තර දෙන්න දෙන්නේ. ඔය විදිහට දකුණ බටහිර උඩ යට ඔය ඉන්නවා කියන බුදුවරුන්ගේ නම් මොනවද?
අම්මගේ තාත්තගේ නම් මොනවද අග්‍ර ශ්‍රාවකයන්ගේ නම් මොනවද කියලා එහෙම දෙන්න එකම උත්තරයක්වත් නැහැ. ඒ නිසා දසදිසායන බුදුවරු ඉන්නවා කියලා කියන්න එපා කියලා තියෙනවා. So this is obviously didn't read even this part. read first. At this Sakka said, it is impossible, gentlemen, it cannot happen that two full enlightened Buddhas should arise simultaneously in a single world system. This Lokadhatu is Dasasasi Lokadhatu? No, it is not specifically said. We don't know. We don't know. It is just say ekissa lokadhatuya. That cannot be. May this Blessed One continue to live long for many years to come, free from sickness and disease. That would be for the benefit and happiness of the many. Out of compassion for the world, it would be for the benefit and happiness of devas and humans. Then the 33 gods consulted, deliberated together about the matter concerning which they had assembled in the Sutta Mahal, and the four great kings were advised and admonished on this matter as they stood by their seats, unmoving. And then there is the stanza, and then most of the what it follows is again the Sanam Kumara Brahma comes, but anyway. So what Dhammakitanga was talking about was kind of interesting topic. Is before the third Sangha, the Mahayana group. Actually, Mahayana word that was not. That was this Mahasangika. Mahasangika, which later on developed into Mahayana. They had some of them. They had these ideas that there are the Buddha of the north, east, west, and 10 quarters or whatever. And some of them even like thousands of Buddhas here Yes, and there. it is another concept, 1000 Buddha concept. So then Later on. the kind of Moggaliputtatisane, that was the kind of lead examiner of the third council. They examined this all this available in Kathavatu probably. So if you read Kathavatu Abhidhamma, it has all these other schools kind of questionable ideas and how they were dealt with. So one of them was probably this the thing about the Buddha. So his counter question was, now we know our Buddha was called Gautama, there was Mahamaya Devi, Father King Sudodana, the main monk that looked after him was called Venerable Ananda, two chief disciples, Maha, Mogga and Sariputta, like this, we have information. So how is it with the Buddha of the north you talk about? And then they don't know the Buddha's name and anything. So like this he goes about, so even though they say there were the Buddhas in the different quarters, they don't know any information about them at all. And before Dhammakitanga was talking about this, he says, even though we might think that here it says it is in one world system, or it might be the 10,000 world system, we don't know what is meant exactly, what the world system. It says only one Buddha can arise, but nowhere in the scriptures it ever mentions that there might be two Buddhas, like one Buddha in this system and one Buddha somewhere else. We don't have any mention of that at all anywhere in the scriptures, so it's better to keep the idea that it's one Buddha. Actually, it is. Or like know that it is not mentioned anywhere that there could be another one. Actually, this explanation given by the commentary. It is not my idea. Commentary says there are no any mention about any other Buddha in our scriptures. So it's good to keep that in mind. Because Mahayana is very great on this. එහෙනම් අද දවසට අපි මේකෙන් සමාප්ත කරනවා. හැම දිනකටම තෙරුවන් සරණයි. May you be well and happy. Thanks for listening. Protected by the people.